ගොඩක් වැඩ කරා. ඉතින් එතකොට මට හම්බුණු withdrawal එකක් මම පෙන්නන්න මම වීඩියෝ එකක් දාලා දෙවා. මෙතන තියෙනවා 0.736ක උඳලක්. අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකත් එකතුලා ඉන්න සියලු දෙනාම. අද කතා කරන්න ආවේ Givvy application එක අප්ඩේට් එක ගැන. ඉතින් මේ application එකෙන් ගොඩක් හොඳට මුදල් ගෙවන application එකක්. දැනටත් හොඳට මුදල් ගෙවනවා. ඉතින් මේ application එකේ අප්ඩේට් එකක් කියලා තියෙනවා. ඒ ගැන කතා කරන්න තමයි ආවේ. මම මේ ගැන කලින් මගේ channel එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වගේම තමයි මම මේ ගැන withdrawal එකක් ආපු වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ application එකෙන් මට ආව withdrawal එකක් ගැන. ඒවත් මම ඉස්සරහ කතා කරන්න. වීඩියෝ එක ස්කිප් කරන්න තු බලන්න මම මේක කොහොමද වැඩ කරන්නේ කියලා දෙනවා. ඔයාලට කොහේ හරි තැනක කරදොත් ඔයාලා මේකෙන් හොන සල්ලි ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න බැරි වෙයි. මම ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඔයාලට සාමාන්‍ය විදිහට මේකේ sign up වෙන්න තියෙන්නේ ඊමේල් එක දීලා ඔයාලගේ Google එක හරහා. ඒක මම කියලා දෙන්න මම කලින් වීඩියෝ එකක කියලා තියෙනවා මේකේ රෙජිස්ටර් වෙන හැටි. ඔයාලට ඒක බලන්න ඕන නම් ඔයාලට පුළුවන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්න මගේ channel එකේ වීඩියෝත් තියෙනවා. ඒක බලන්න. රෙජිස්ටර් වෙන හැටි මම අද කියලා දෙන්නම් මේකේ අප්ඩේට් එකේ මොනවද වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති. අප්ඩේට් එකේ මුලින්ම ආපුවාම ඔයාලට මේකේ තියෙන දිනුමදීම් වර්ග ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන විනර් බෝඩ් එකක් වෙනම දාලා තියෙනවා. ඒ වගේම රෑන්කින් දාලා තියෙනවා වගේ ගොඩක් අය සල්ලි හොයන ඒවා ඔයාලට පේනවා ඇති. කොයින් 1800 ගණන් හොයලා තියෙනවා 1877ක් තුන්වෙනියට ඉන්න එක්කෙනා පළවෙනි හොයලා තියෙනවා 1981ක්. මම කියන සරලව මොකද්ද මේක වෙන්නේ කියලා මෙතන ටච් කරගන්නවා. ඊට පස්සේ වලට පේන ඇති මුලින්ම මේකේ හොයන්න තියෙන අපිට කොයින් මෙන්න මේ කොයින් හොයන්න තියෙන. ඉතින් මේ කොයින් අපිට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් ඩොලර්ස් වලට. ඒ වගේම තමයි මේ කොයින් වලින් තව වැඩක් ගන්න පුළුවන්. අපිට මේවා දිනුම් අදින්න දාලා මෙන්න මේ වගේ තැන් වලට මේ 0.55ක් දෙනවා කියලා තියෙනවා. මේකට මම දිනුම් මෙදුමක් දාලා තියෙනවා. එතකොට තව පැය 22කින් ඒක මේ වෙනවා. ඉතින් එහෙම අපිට ජොයින් වෙලා ඒවට මේ 0.55 මුදල දිනා ගන්න පුළුවන්. ලොකුම දේ කියලා නම් මේකේ පොඩි ගාණකින් විඩ්‍රෝල් එක ලබා ගන්න පුළුවන් අපිට 0.729කින් වගේ මේකේ විඩ්‍රෝල් එක අපිට ලබා ගන්න පුළුවන්. වලට පේන ඩොලර් 8 හිටන් තියෙනවා. මේවට ජොයින් වෙලා අපිට මේවා දිනන්න පුළුවන්. ඉතින් අපිට අදාළ කොයින් ගණක් තියෙනවා මේකට සම්බන්ධ වෙන්න. මෙතන ඩොලර් 8.25ක් අපිට දිනවදීමට ජොයින් වෙන්න අපිට කොයින් 30ක් ඕනේ අවශ්‍ය වෙනවා. ඉතින් අපිට වාසනාව අනුව ඒවා අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි මේ කොයින් හොයාගන්න විදි ගොඩක් තියෙනවා. ඉතින් මෙතනට ගියාම මෙන්න මෙතන ටච් කරපුවාම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන මේ ගේම්ස් වගේක් තියෙනවා පොඩි ප්ලේ කරන්න. ඉතින් මම කලින් වීඩියෝ එකක් මේක කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ එකම තනි පෙන්නන අපිට ෆොටෝ ටික අපිට මතකයෙන් ටච් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ මෙතන මුලින්ම අපිට පෙන්නලා ඒවා නැති වෙනවා. ඒවා අපිට මතකයෙන් බලාගෙන එකම වගේ රූප උඩ ටච් කරන්න තියෙන්නේ. එතනට අපිට කොයින් ගාණක් හම්බ වෙනවා. ඔයාලට ළඟ ෆෝන් දෙයක් වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකේ ෆොටෝ එකක් ගහගෙන ටක් ගාලා ඒ අදාළ ටික ගානට මැච් කරන්න. ඉතින් අපිට ඩේලි බෝනස් විදියට හම්බ වෙනවා ඩේලි කොයින්. දැන් මගේ බලන්නේ දවස් දෙකක් ඊට පස්සේ දෙකක් ඊට පස්සේ හතරක් ඊට පස්සේ 8ක් ඊට පස්සේ 16ක් ඒ වගේ කොයින් හම්බ වෙනවා අපිට දවසින් දවස ඩේලි හම්බ වෙනවා. ඒ වගේම තමයි අපිට මේ බොක්ස් හම්බ වෙනවා මේ පැය 4න් 4ට මේ බොක්ස් ඇතුළේ කොයින් තියෙනවා. ඒ වගේම කොයින් හම්බ වෙනවා. අපිට රෙපල් මාගෙනුත් කොයින් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විඩ්‍රෝල් එක ගන්න හැටි කියලා දෙන්නම්. මෙතනට විඩ්‍රෝ වෙන්න වෙන මෙතනට ගියාම එතන ටච් කරපුවාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ මෙතනදී අපිට මෙතන කියලා තියෙනවා කොයින් 119ක් කියන්නේ ඩොලර් 0.01ක් කියලා. ඉතින් කොයින් 119 කියන්නේ ඩොලර් 0.01ක් අපිට විඩ්‍රෝල් එක ලබා ගන්න මෙතනට විඩ්‍රෝ එක ටච් කරන්න ඕනේ. ඉතින් ඊට කලින් අපේ කොයින් ඩොලර් වලට කන්වර්ට් කරගන්න වෙන මෙතන කන්වර්ට් කියන ටච් කරපුවම අපිට මේ අදාළ කොයින් ගාන ඩොලර් වලට කන්වර්ට් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන විඩ්‍රෝ කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙතනදී Revolut කියලා යාලා අලුත් ඔප්ෂන් එකක් දීලා තියෙනවා විඩ්‍රෝ කරන්න. ඉතින් මෙතනදී අපි අනිවාර්යෙන් PayPal තෝරගන්න ඕනේ. PayPal එක මම තෝරගන්නවා. ඊට පස්සේ අපේ email එක PayPal email එක address එක type කරලා අපිට තියෙන්නේ අපේ amount එක මෙතන type කරලා withdraw කියන තැන එකපාරට touch කරන්න. ඔයාලට පේනද minimum withdrawal එක මෙතන දීලා තියෙනවා ඩොලර් 0.729 මුදල තමයි අපිට withdrawal එක ගන්න පුළුවන්. මේකේ තියෙන ලොකු වටිනාකම කියන්නේ අපිට දාපු ගමන් අපේ සල්ලි පැය 24ක් ඇතුළත හම්බ වෙනවා. ඉතින් මම පෙන්නන්නම් මට කලින් මිට මාස ගන්න කලින් මම
මේ ඇප්ලිකේෂන් එක ගොඩක් වැඩ කරා. ඉතින් එතකොට මට හම්බුණු withdrawal එකක් මම පෙන්නන්න මම වීඩියෝ එකක් දාලා දෙවා. මෙතන තියෙන 0.736ක මුදලක් 3.6ක මුදලක් PayPal එකට ගිහලා මගේ. ඉතින් දැන් මේක ගොඩක් කාලයකට කලින් ආපු withdrawal එකක්. මම මේ ඇප්ලිකේෂන් එක වැඩ නතර කරලා තිබ්බ කාලයක් දැන් අලුතින් ආයෙ පටන් ගත්තා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාලට ලොකු ගාණක් නම් හම්බෙන්නේ නැහැ. ඒ වුණාට PayPal එකට පොඩි මුදලක් හරි ගන්න ඔයාලට ඉස්සෙල්ලාම මේ වගේ ඇප්ලිකේෂන් එකක් පාවිච්චි කරන්න හොඳයි. try කරලා බලන්න අනිවාර්යෙන් හරන්න පුළුවන්. සල්ලි හම්බ වෙනවා දවසින්ම ඔයාලගේ PayPal account එකට. එහෙනම් තවත් දවසක හම්බෙමු. සුබ දවසක් හැමෝටම. වීඩියෝ හොඳ like කරන කමෙන්ට් කරන share කරන්න. එහෙනම් තවත් දවසක් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.